මේ දේශපාලඥයෝ ගොඩක් ඉන්නවා මේ ජනාධිපතිතුමායි හරි හරියට තරගෙ දෙන්න. හැබැයි මේ රටේ ආර්ථික ප්‍රශ්නේ විසඳන්න ඉන්න නායකයෝ කවුද කියලා පෙළ ගැස්සලා බැලුවොත් එහෙම අපිට නම් පේන්නේ, ඔබටත් පේන්නේ, මොලේ තියෙනවා නම් පේන්නේ එකම නායකයෝ. ඒක පෙන්වන්නේ මේ අවුරුද්ද දෙකේ. එතකොට අර ඔබතුමාලා කිව්වා වගේ ওই පණිවිඩේ නේද අපි ගෙනියන්න ඕනේ, මේ අපේ කාන්තාව අතරට ගමට බිමට ගෙනියන්න ඕනේ මේ පණිවිඩේ. එහෙම නැත්නම් දැන් බලන්න විදුලි බිල දැන් 120 ගානකින් අඩු වෙනවා. පෙට්‍රල් ඩීසල් අඩුවේගෙන රුපියල් 30කින් අඩු වුණා. දැන් ඒක අඩුවේගෙන යනවා. සහන දෙනවා. එතුමා කියලා දිනවා මේ ගහන වැට් එකත් එතුමා ආර්ථිකය ශක්තිමත් කරපුවම එන අවුරුද්දෙන් පස්සේ ඒක තව අඩු කරන්න පුළුවන් වෙයි, සහන දෙන්න පුළුවන් වෙයි කියලා. එතකොට දැන් පක්ෂපාත ભેදිකින් තොලව සාධාරණ මනසකින් යුක්තියේ මූලධර්ම අනුව බලපුවම ඕන කෙනෙකුට පේනවා මේක ඇත්තටම ගොඩ දාගෙන යනවා. මේ යන ක්‍රමය හොඳයි. අපේ හතුරුපාව විරුද්ධකාරීපාව කියනවා නම් මේ යන වැඩපිළිවෙල මෙහෙම යන්නේ ඒක හොඳයි. මෙහෙම යන්න දෙන්න ඕනේ. වගේ එකක් දැන් ඇති වෙනවා. ඇතුලෙන් හැමෝම වේදිකින් තොරව ඇති වෙනවා. ඒකනේ 107 ඉඳලා 28 දක්වා වැඩි වෙලා තියෙන්නේ මේ කෙටි කාලෙක. එතුමාගේ ජනප්‍රියත්වය තව පොඩ්ඩනේ තියෙන්නේ. තව අපි එකතු වෙලත් නැහැ. එතුමා ඉල්ලනවා කියලත් නැහැ. දැන් ඉල්ලන එක එනවුස් කරයි ළඟදී. ඒට අනිද්දාම එනවුස් කරයි. දැන් ජනාධිපතිතුමා එන්න ඕනේ කියලා ජනාධිපතිතුමාට සහයෝගය දෙන පක්ෂපාත කණ්ඩායම් පුද්ගලයෝ දැන් හැමතැනම රැස් වීම තියෙනවා. දැන් ගිය සෙනසුරාදා මම දැක්කා බදුල්ලේ විශාල ජනගහක් ගාලා බදුල්ලේ තිබ්බා චාමරලා සිරිපාල මහත්තයලා රැස් වීමක් තිබ්බා. ආපහු මෙතුමියලා අපේ අය එකතු වෙලා නුවර කී පක්ෂ නායකයෝ එකතු වෙලා ජනතා මතය තියන අයනේ. ඔය පාර්ලිමේන්තුවේ නිකම් මිනිස්සු නෙමෙයි ඉන්නේ. හරි හෝ වැරදි හෝ ජනතාව ඡන්දෙ දීලා ජනතාවගේ මතයනේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කියන්නේ. නැත්නම් අපි ඔක්කොම තියන්නේ බෑ. මම මතේ වැරදුනා ඒ කරන්න දෙයක් නැහැ. එතකොට මහනුවරත් ඒ වගේම එකක් තියෙනවා. ගම්පහත් මන් දැක්ක විශාල ජනතාවක් එක්ක ජනාධිපතිතුමාට සහයෝගය දෙන්න හදන කණ්ඩායම් රැස්වීම තියෙනවා සෙනඟ වැලි වගේ. හැබැයි තවත් කණ්ඩායම් දෙකක් විතර රැස්වීම් තියෙනවා. තියෙන්නේ දැන් මන්ත්‍රීවරු 40-50ක් හිටපුවාම ඔතන 100 ගාන ගෙනාව 5000 දෙනෙක් අමාරු නෑනේ. අපි දන්නවනේ මං ඉතින් මාලිගම් කාලේ ගෝල් ෆේස් එක පිරෙව්වේ කොළඹ බ්ලොක්කරේ. හැබැයි අපිට ඒ දිනන්න බැරිනවනේ ජනාධිපතිවරනේ. ඉතින් ඒ නිසා මං තමුන්නාන්සේලාට කියන්නේ මේ ගැන සැකයක් හිතාගන්න එපා. හැබැයි අපි පණිවිඩයක් ගෙනියන්න ඕනේ ගමට. කටින් කට දොරින් දොරට පණිවිඩයක් ගෙන. ඒ තමයි මේ රටේ වෙනසක් කරන්න පුළුවන්, මේකෙන් ගොඩ දාන්න පුළුවන්, අපිට ගමනක් යන්න පුළුවන් එකම මේ අවසාන පුරුක කියලා මේක පෙන්වන්නේ. ආයෙ ඇත්තටම චාන්ස් එකක් නැහැ. දැන් රනිල් වික්‍රමසිංහතුමා ආයෝජන ගේනව හොගා. මේ සංචිත වැඩි කරගෙන යනවා. මට මතකයි 2001 2004 එතුමා කරන්න හැදුවා. ඔබතුමාලා දන්නවා ලෝකයේ සමහර ආර්ථිකවල රටවල් වේගයෙන් දියුරේනවා. දැන් ඉන්දියාව ගත්තාම ලෝකයේ ආර්ථික වශයෙන් පස්වෙනි බලවතා වශයෙන් දැන් ඉන්නේ. දැන් එන පූර්වගතනේ තියෙනවා නැත්තම් මේ ඔක්කොම දැන් අධ්‍යයනයේදී පේනවා ඉන්දියාව තුනට එනවා කියලා. ලෝකෙම මේ බලවතුන් අතරේ ඇමරිකාව, චීනය ඊළඟට එන්නේ ඉන්දියාව කියලා. දැන් ජනාධිපතිතුමා මේක අර සීමා මායින් වලින් එහාට ගිහිල්ලා හිතන නිසා එතුමා දැන් සැලසුම් කරලා තියෙනවා තලෙයිමන්නාරවිල ඉන්දියාවට ගොඩබිම් මාර්ගයෙන්. ඉස්සරහ තිබිලා තියෙනවා ආදම්ගේ පාලම කියලා ගොඩබිම් මාර්ගයෙන් යන්න පුළුවන් පාලම දාන්න. දැන් ඒ කාලේ 2003 2004 කාලෙත් වජපයි හිට බගමැතුමයික සාකච්ඡා කරලා දෙපාර්ශ්වෙම කැමති වෙලා හිටියා ආණ්ඩුව පෙරණ නිසා කරගන්න බැරුව ගියා. දැන් එතුමා තීරණය කළා තියෙනවා නෑ දැන් මේ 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 පාලම දානවා ඉක්මනින්. මොකද ඒ හදන්නේ අපිට වැඩි කල් ඇද ඇදින්න බෑ. මේ රටේ ආර්ථිකය පට පට ගාලා ටෙක්නිකල් වැඩ ටිකක් තියෙන මේ ටික කරලා ලෝකේ දියුණු වෙන රටවල් එක තාක්ෂණය ඒ ඔක්කොම එක එකට මොහු කරලා ඉවරලා මේක ගොඩ දාගන්න ඕනි කියලා දැන් ඒකත් සාකච්ඡා කරලා තියෙන්නේ. ස්ථීරම මේ මැතිවරණයෙන් ජයග්‍රහණය කරාට පස්සේ මේ වැඩෙත් වෙනවා. මේ වැඩේ වෙනවා කියන්නේ මොකද? අපේ ඉන්නේ මිලියන 22යි. අපිට පුළුවන්කම තියෙනවා බයි රෝඩ් යන්න. ගොඩබිම් මාර්ගයෙන් යන්න පුළුවන් රටවල් 40 ගානක. දැන් අපිට පිටරට එහෙම යන්නේක සීන යන්නේ දැන් එයා ටිකට්ස් වල ගණන් බලපුවාම. හැබැයි හොඳ වාහනයක් තියෙනවා නම් මෙතනින් වීසෙක ගහගත්තාම වාහනේම යන්න පුළුවන් රටවල් 40 ගානක.